විදුලි පනතට එරෙහිව උපවාසයක් කරද්දි අත්අඩංගුවට ගත් බලංගොඩ කස්සප හිමිට ඇප Seat Car Radials. The road is yours. බණ්ඩාරගම විමල් ජයසිංහ වාර්තා කරනවා යෝජිත විදුලි පනතට එරෙහිව විදුලි බල පනත පරාජය කරමු යන මැයින් විරෝධතා පූර්වක් රැගෙන පාර්ලිමේන්තු පිවිසුම ගේට්ටුව අසල උපවාසයක නිරත වීමට සූදානම් වූ බලංගොඩ කස්සප හිමියන් ඊයේ දහවල් අත්අඩංගුවට ගත් තලංගමු පොලිසිය පසුව අප මත මුදා හැර ඇති බව ඒ වාර්තාවේ සටහන් කරන්නේ